आयबोआन पुते आई आई बो बोन आई पुते बो वन आई बो वन से आई बो वन से आई होगाई बो वन से होगाई। अभी पांती पटांग गानी मुझे ना 36 वेनी पेपर के गणितय कोटस तमाय अभी सागच्छा कराने सिंगल वलट उत्तर नहीं पिलितुरु टीका दाल ऐसी एक वाला बालाला हरिवरदी हदा गान पड़ी वैद्य को टैपी मटर मांगे पास से किया ना वाला टर पता ना कर मैं ये ना आपी गणित टीका बाल मुनेद एक एक मामा पिलितुरु टीका दहम्मा मटर माता कर दिया टर आपी बालमो इतुरु टीका सर मैं आला ओ हरी दैन वाला पेपर एक अतर का 36 वेनी एक का नेद एक ऐसे गीत साथ यहाँ पे सागर क्या करो पेपर हरी मामा यार किया ना मम पेन ना नया हम बोर्ड के हाथ में रटावे ईलांग का संख्या देखा पीलीवली लिया ने पीलो तीन रटावे ईलांग का संख्या देखा नेद वो यार पेन वाले तो ना दहाई दहाई वैडी वेन होने हरी आप पहला नाइटर वाले की है ने होंगे होता है पुते मैंने मेक है रटावे ईलान सांके आदित इतना कोटे मैं मेतन है बालमुआ पीने හොඳයි බලමු මෙතන ඔයාලට පේනවා 10න් 10 නේ මේ 60 70 නේ 80 90 එහෙනම් 100 එන්න ඕන 100 එන්න විදියක් නැහැ නේ කොහොමද මෙතන දැන් 2990 නේ තියෙන්නේ නේද 990 ඉඳලා 10ක් එකතුනහම 100යි එතකොට 2000 100 වෙන්න විදියක් නැහැ නේ නේද 3000යි එහෙනම් එතකොට සේවා 3000 ඔව් එතකොට සේ 3000යි 3000ක් වෙනවා तुंडा हाई इट पसे इलाके कहारी बने तुंडा दहाय तुंडा दहाय इनाम में तने दहाया के कतु वेला तमाय वाला लिया गरनो ने मैंने में हमें कतु की दीमे लाखों ने डाला आगन राइट हापली सेक बालों दिया थी बाग संख्या अवरोहण पाटी पाटी के दाखवान अवरोहण किया ने पुते विशाल संख्या ऐसी तो कुड़ा संख्या वो दाखवान नेद एक बार आला दानना वाली आवरो है ना ये ना मेतना विशाल वो संख्या आपी मूली में होया दानना वाला मेतना विशाल वो संख्या वे दे हाथरें का नाम तीन ना वाली हाथरें ने का हाथरें तू ना हाथरें देकर दहाई ने का तीन ना आपी और ना मेरे ने पिंटू रे आके अंदर बलान पुलवा विशाल में हाथरें बाग दे दहाई बाग दे दिया दे हाथरें ने का तीन ने දැන් මේ වගේ වෘත්තයක් ඇඳලා මේ එකක් පාට කරාම නේ එක කොටසක් පාට කරාම 4න් 1යි නේද දෙකක් පාට කරොත් 4න් 2යි ඒ කියන්නේ භාගයයි තුනක් පාට කරොත් 4න් 3යි එහෙනම් 4න් 3 තමයි විශාලම නේද 4න් 2 ඊට වඩා පොඩි 4න් 1 ඊටත් වඩා පොඩි හැබැයි 10න් 1 10න් 1ක් කියන්නේ පුතේ ඒ ගණන්ම වෘත්තයක් ඇඳලා මේ නේද මේක අපි බෙදන්න ඕන කොටස් 5 10කට නේද ඔන්න මේ පැත්තේ 5කට බෙදුවා දැන් මේ පැත්තත් 5කට බෙදා ගනිමු හරි ඔන්න කොටස් 10කට බෙදලා 1යි 10න් 1යි 1 කොටසක් නේද එහෙනම් 4න් 1ද 4න් 1ද විශාල 10න් 1ද විශාල 10න් 4න් 1 ओह हाथरें ने का विशाल है नहीं हाथरें ने का तमाई विशाल है नहीं देंग
මෙතන බැලුවොත් එහෙම හතරෙන් එක තමයි අපිට දැන් හතරෙන් එක අපි ඇන්දොත් ආයිමත් මෙන්න මේ විදියයිනේ හතරෙන් එක ආවෘතයකින් එක කොටස පාට කර කොට හතරෙන් එක නේද කාලා හතරෙන් එකක් කියන්නේ කාලා මේ 10න් එක 10න් එක කුඩා වැඩි එහෙනම් කුඩා මේක මොකද්ද 10න් එක 10න් එක ඔව් මුලින්ම ඕන අපිට විශාලම එකනේ විශාලම එක එහෙනම් හතරෙන් තුන නේද කොමාව කොමා දාන්න ඕනනේ එහෙනම් හතරෙන් දෙක නේද කොමාව ඊළඟට හතරෙන් එක නේද ඔව් අවසානයේ අපි කියන්නේ 10න් එක 10න් එක අවරෝහණ පිළිවෙලටනේ මොකක්ද පොත් කරන්නේ නේද අඩංගුවේ අම්මා පැණි බීම බෝතල් පහක් ගෙනවා මේ වගේම පහක් එහෙනම් පහෙන් ගුණ කරන්න ඕනේ නේද එහෙනම් ඇයගෙන මුළු පැණි බීම බෝතල් ප්‍රමාණය හොයන 400 අපිට පහෙන් ගුණ කරන්න වෙනවා රයිට් අපි ගුණ කරලා බලමු 400 පහෙන් ගුණ කරලා බලමු බිංදුවයි පස්සරක් බිංදුව බිංදුවයි පස්සරක් අතර 2යි 2000යි මිලිලීටර 2000යි ඕනනම් අපිට මේක ලීටර 2යි 10යි ඕ ලීටර 2යි කියලා ගන්නත් පුළුවන් එතකොට හැබැයි මෙතන උත්තරේ ගාව මිලිලීටර කෑල්ලකුත් තියෙන නිසා මෙතෙන්ට අපිට දාන්න වෙන්නේ බිංදු බිංදු නะ බිංදු දාන්න වෙන්නේ රයිට් එහෙනම් පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ මෙන්න මේක දෙවෙනි ප්‍රශ්නේ මොකද තියෙන පුතේ 1යි පුට 250 බැගින් එම ප්‍රමාණය කී දෙනෙක් අතර බෙදන්න පුළුවන්ද මේ 2 250 බැගින් කී දෙනෙක් අතර බෙදන්න පුළුවන්ද අහන්න එතන තමයි මේ මගේ අර පිළිතුර පත්‍රේ වැරදි ඇත්තේ 250 බෙදන්න පුළුවන් 1000ක් නම් 4යිනේ 2000ක් නම් 8යි එහෙනම් 8 දෙනෙක් අතර බෙදන්න පුළුවන් නේද 4 නෙවෙයි 8 දෙනෙක් අතර බෙදන්න පුළුවන් හරිනේ 2000ක් තියෙනවනේ දැන් 2000 250න් බෙදුවහම 8 දෙනෙක් නේද 1000කට 4යිනේ 250 හොඳයි එහෙනම් උත්තරේ 8යි නේද හොනේ 43ක් බලමු අපි ඔහොම 43 වෙනි ප්‍රශ්නේ වෙන මෙහෙම එකක් තියෙනවා මේ බලන්න මිතුරන් සිව් දෙනෙක් ඉන්නවා ආ ළමයි නේද මේ හතර දෙනෙක් ඉන්නවා සිව් දෙනෙක් කියන්නේ හතරක්නේ සිව් දෙනෙක් නේද හතරක්නේ එක්කෙනෙක් ගාව 300 බැගින් තියෙන්නේ මේ හැම එක්කෙනා ගාවම 300 බැගින් එකතු කරන්න සල්ලි ආ එහෙනම් 300 ඒවා හතරක් මුලින්ම බලා ගන්න ඕන නේද මුදල් කොච්චර ප්‍රමාණයක් එකතු වුණාද කියලා සිව් දෙනෙක් 1200යි හතරක් ගන්න පුතේ ඇපල් ගෙඩියක් නේද එක ඇපල් ගෙඩියක් රුපියල් 46යි ඒ වගේම හතරක් ගන්න 40 ඒවා හතරක් කොච්චර යන්නේ 40 ඒවා හතරක් 160 160යි රුපියල් 160ක් යනවා ඊළඟට තව ගන්නවා දෙලුම් ගෙඩි දෙකක් ගන්නවා නේද අපි තු මේ දෙලුම් ගෙඩි දෙකක් ගන්නවා එක දෙලුම් ගෙඩියක් 150යි 150 නේද තියෙන්නේ මුදල බලමු අපි ඇපල් වලටයි ගිහිපු මුදල පළවෙනි ප්‍රශ්නේම අහන්නේ දෙලුම් සහ ඇපල් වලට ගිහිපු මුදල ඇපල් වලට 160ක් යනවා දෙලුම් වලට 300ක් යනවා එහෙනම් හරිනම් මේ දෙක එකතු කරලා අපිට උත්තරේ ගන්න පුළුවන්. 0.6යි 4යි රුපියල් 460ක් යනව නේද? එහෙනම් පළවෙනි එකට උත්තරේ රුපියල් 460ක්. හරි නේද?
හරි නේද? පාර්සිය 60 ආවද ඔයාලට? ඔව් සර්. ආ හොඳයි. ඔව් කතා කරන්න හොඳේ මම කතා කරනකොට කතා කරලා මේ මයික් එක ආයි මියුට් කරන්න. ඊළඟට ඉතිරි ආ ඔව් හරි දෙකක්ගෙන ඉතිරි මුදල සිව් දෙනා අතර සමසේ බෙදාගත්හ. ආ ඉතිරි මුදල සමසේ බෙදාගත්තු පුතේ. එතකොට අපි බලමු මුලින්ම ඉතිරි මුදල. නේද? ඉතිරි මුදල බලමු. 1260 460ක් අඩු කරන්න ඕනේ. අඩු කරන්න ඕන 460. ආ අපි අඩු කරමු. බිඳුවෙන් බිඳුවා බිඳුවයි 10න් 6ක් නේද? 4යි. එතකොට මෙතන 11. 11න් 4ක්. 7යි. නේද? 740ක් ඉතුරු වෙනවා. උත්තර පත්‍රයේ පොඩි වැරද්දක් ඇති මේ මෙන්න මේක තමයි මම දාගත්තේ. නමුත් ඒක නෙමෙයි උත්තරේ. නේද 740 බෙදන්න ඕන 4න්. ඇයි මොකටද 4න් බෙදන්නේ? ඇයි උදේට 4 දෙනෙක් ඉන්න ලෙස. අන්න හරි. ඇයි සිව් දෙනෙක් ඉන්නවනේ? සිව් දෙනෙක්ගෙන් එක්කෙනෙකුට ලැබෙන මුදල හොයන්න. හොඳයි බෙදමු එහෙනම්. ආ 7 4න් බෙදුවාම 1යි නේද? 3ක් sorry 4යි. ආ 7න් 4ක් 3යි. 3. හරි දැන් මේ 4 අපි මෙතෙන්ද ගේමු. එතකොට 6යි. 34ට 4 වරක් 8යි නේද? 4 වරක් 8 22යි. දෙකක් ඉතිරි 20ට 5යි නේද? 5යි. ඔව්. එන රුපියල් 185යි. 185යි. උත්තරේතර නේද? උත්තර පත්‍රේ වැරදීමක් ඇති. 185. 185යි. හරි අපි ඊළඟ ප්‍රශ්නය කියා කරලා බලමු මේක පොඩ්ඩක් ලේසි. කාලයේ ප්‍රශ්නයක් වුණාට ඔව් මෙන්න මෙතන බලන්න පුතේ. හරි. මේ අම්මත් එක්ක චිත්‍රපටයක් බලන්න යනවා. නේද? චිත්‍රපට ශාලාවට ගියේ පෙරවරු 9:50ට තමයි ගියේ. හැබැයි පෙරවරු 10:10 ට තමයි චිත්‍රපටය ආරම්භ වෙලා තියෙන්නේ. පස්වරු 2:10 ට තමයි ඉවර වුනේ. චිත්‍රපටයේ විකාශනය වූ මුළු කාලය අපිට මෙතන ඕන පුතේ. විකාශනය වුනේ 10:10 ඉඳන් ඒ වෙලාවේ පටන් ගත්තේ. අවසන් වුනේ පස්වරු 2:10ට. එහෙනම් 10:10 සිට 2:10 වෙනකම් බලන්න ඕන. නේද? 9:50 ගන්න බෑ. නේ ඒ චිත්‍රපට ශාලාවට ගිහිපු වෙලාවනේ එතන තියෙන්නේ. හරි. එහෙනම් අපි බලමු 10:10 ඉඳන් 2:10 වෙනකම්. පැය කීයක්ද? 11:10, 12:10, 1:10, 2:10. නේද? පැය 4ක්. එහෙනම් මෙතන ඉන්නේ පැය 4යි. විනාඩි නෑ. නේද? හොඳයි චිත්‍රපටයේ අවසන් වූ වේලාව පැය 24 රොනෝස්විල් ලියන්න. පස්වරු 2:10 අපි පැය 24:04 2:14 0:02 නෙමෙයි පුතේ 10. 10. ඔව් 10. 2:10 නේ. 10. රයිට්. මෙන්න මෙතන අපි එදා හදලා ඇති දෙකෙන් එකක් අඳුරු කර දක්වන්න කියලා කියන්නේ මේකේ 10ක් තියෙනවනේ නේද? हरिम लेसी प्रश्न नेद ඒ ප්‍රශ්න අපට මේ හොඳටම ලේසියවත් තියනවනේ. 46 මේ රූප ඔක්කොම යොදාගෙන නිර්මාණය කරන්න පුළුවන් ත්‍රිමාන ඝනකාභයක්. ඝනකාභය. හැබැයි අපි අකුරු නිවැරදිව ලියන්න වෙනවා නේද? මේ ඝනකාභයේ පොඩි විශේෂත්වයක් තියෙනවා. සමචතුරස්‍රාකාර පැති දෙකක් තියෙනවා නේද? එහි ධාර ගණන කීයද?
දාර ගන්න ඔයාලා 12යි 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 නෑ නෑ නේද ඒක වෙනස් වෙන්නේ දාර 12යි ඔව් 47 ඔන්න හොඳ ප්‍රශ්නයක් 47 ඒක පුතේ මම බෝඩ් එකේ ඔයාලට කරන්නම් ටිකක් අහගෙන ඉන්නකෝ हरिम आवश्यकता හැබැයි ඒක හොයන ක්‍රමයක් තියෙනවා මෙන්න මේ පරතරය සෙන්ටිමීටර 2යි කියලා දෙකක් අඩු කරන්න ඕනේ එතකොට ඒ වලේ පරතරය එනවා දෙකක් එහෙමනම් අපි මොකද කරන්නේ මේ 6න් දෙකක් අඩු කරාම උත්තරේ 4යි ඔව් 6න් දෙකක් අඩු කරාම ඇයි මේ ටික දෙක නම් මේ ටික ඉතුරු ටිකනේ නේද ඕනනම් මෙන්න මෙතන කඩිරක් ඇඳලා බලන්න ඔයාලා ඔන්නෝම කඩිරක් ඇඳලා බලන්න දැන් මේ කඩීර ඇඳපු ටික දෙකයි නේද මේ දිග 6යි මේ දිගයි මේ දිගයි සමානයිනේ එහෙනම් 6න් දෙකක් අඩු කරාම මේ චුට්ට 4යි එහෙනම් මේ චුට්ටත් 4යි 4යි දැන් අපි බලමු අපට වුණා දිග වල ටික අපි නේද රවුම් කරගනිමු 10 ඕන 6 ඕන නේද මේ 10 ඕන මේ 4 ඕන මේ 4ක් ඕන මේ ටික දැන් හරිනේ මේ 10 නේද මේ 6ක් තෝ. ඔන්නේ රවුම් කරපුවා තමයි අපි දැන් එකතු කරන්න ඕනේ. නේද? දේසි 10 10 20යි මෙතන 10යි 30යි මෙතන 10යි 40යි. නේද? වෙනමකුත් නැහැ. 6යි 4යි 10 නේ එතකොට ලේසි. ඔව් 6යි 4යි 10යි 6යි 4යි 10යි 6යි 4යි 10යි. 10යි 10යි 20යි. මෙතන 30යි මේ දිග 40යි. නේද? එහෙනම් 40 6යි 4යි කියන කරාම හරි. ඔව් සෙන්ටිමීටර 40යි. නේද සෙන්ටිමීටර 40 හරි අපි බලමු එක නැවතත් නේද මම ඒක ප්‍රශ්නේ තියෙන විදිය ඔයාලට පෙන්වන්නම් මෙතන හරි මම දැන් කියුවේ පුතේ මෙන්න මෙහෙම කතාවක් මේක මම හොයන ලේසිම ක්‍රමයක් තමයි මෙන්න මේතර කඩිරක් කැඳගන්න නේද කඩිරක් කැඳගත්තාම ඒ පැත්ත 10යි මේ පැත්තත් 10යි එහෙනම් මේ පැත්ත 6යි මේ චුට්ට දුර 4යි ඒ පැත්ත 4 නම් මේ පැත්තත් 4 නේද මෙන්න මේ ටිකම 10යි නේද ඒ ටිකම 10යි right 10යි 10යි 20යි 20යි 26යි 30යි 36යි 40යි හරි නේද හොඳයි ඉතින් එහෙම තමයි ඒ වගේ ගණන් අපි මේ පරිමිතිය කියන්නේ වටේ දිගනේ නේද වටේ දිග හොයන්නේ මේ විදිහට හරි අපි යමු ඊළඟ ප්‍රශ්නෙට දිග මීටර 4ක් වූ රේන්ද කැබැල්ලකින් මීටර 1යි සෙන්ටිමීටර 75ක කැබැල්ලක් කපන ලදි ඉතින් මේ වගේ ප්‍රශ්නයකදී අපි මුලින්ම කරන්නේ කටු වැඩ කොලේ ගන්නවා නේද කටු වැඩ කොලේ අරගෙන උඩ ලියනවා මීටර සෙන්ටිමීටර ලියනවා අනිවාර්යෙන් ගණක් නෙතියෙන්නේ අනිවාර්යෙන් ලියන්න ඕනේ
දිග තමයි 4 නේද මුළු දිග 4ෙන් අපි අඩු කරන්න ඕන කපපු කෑල්ලට 5 අඩු කරන්න මීටර ඔව් බිංදු දෙක දාගන්න එක තමයි තමන්ට කරන්න තියෙන පළවෙනි වැඩේ නේ එතන බිංදු දෙක නොදා දැම්මේ නැතොත් එහෙම අපි අමාරුයි වැටෙනවා ඇයි මේ 4 කියන්නේ මෙතන සෙන්ටිමීටර නෑනේ එහෙනම් එතන අපි බිංදු දෙකක් දාන්න ඕන හරි දැන් අඩු කරගන්න පුළුවන් නේද 10න් 5 5යි දැන් මෙතන 9 9න් 7 2යි 2යි 3න් 1 2යි 2යි මේ එකක් මීටර දෙකයි සෙන්ටිමීටර 25යි ඔව් සෙන්ටිමීටර දෙකයි සෝරි මීටර දෙකයි සෙන්ටිමීටර 25 25 රයිට් ඒ ඉතින් ඒක වර්ධින තැන තමයි මොකද්ද මෙතන ගණේමක් තියනවා නේද පුතේ ගණේමක් තියනවා ඒ වගේම මෙතන බිංදු දෙකක් දාගන්න එක තමයි සමහර අයට වර්ධින තැන ඉතින් ඒ වගේ තැන් වරද්දන්න එපා නැත්තම් පැටලෙනවා ඔව් නැත්තම් පැටලෙනවා නැත්තම් පැටලෙනවා අනිවාර්යයෙන්ම කටුවැඩ පොලයක් පාවිච්චි කරන්නත් ඕන ඔය මේ ඩෙස් එකේ නේද ඊට පස්සේ පොත් නේද පොත්වල පිට කවරවල ඒවා හදන කට්ටියට මෙහෙම හදන්න බෑ නේද සමහර අය තාමත් ඉන්නවනේ දැන් අපි පේපර් 30 ගාණක් කරලා තාමත් කටුවැඩ පොලේ හරියට පාවිච්චි කරන්නේ නැති අය අල්ලේ හදනවා කකුලේ හදනවා නේද ඩෙස් එකේ හදනවා එහෙම කරන්න එපා දැන් හොඳේ පේපර් ලියන ක්‍රමයක් තියෙනවනේ ඒ ක්‍රමය අපි අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ එතකොට තමයි තමන්ගේ ෂුවර් වෙන්නේ නේද ගන්න උත්තරේ හරියටම විශ්වාසයෙන් ගන්න පුළුවන් වෙන එතකොට තමයි හොඳේ අධිවේගී මාර්ගයේ ගමන් ආරම්භ කළ මෝටර් රථයක මීටරේ මෙන්න මෙහෙම සඳහන් වෙලා තිබුණාලු මීටරය නේද 6යි 8යි 9යි 9 ඒ කියන්නේ 6899 තව 102ක් දුවනවා මේ දුවනවා කියන්නේ තව වැඩි වෙනවනේ එකතු වෙනවනේ එහෙනම් ඔයාලා කටුවැඩ පොලේ මේ තියෙන ප්‍රමාණය ලියා ගන්න හැබැයි ලියනකොට පුතේ මතක තියාගන්න මේ පිටිපස්සේ තියෙන බිංදු දෙකත් එක්කම ලියන්න ඕනේ මේ මීටර සඳහන් කරන තැන්වලදී ඇයි බිංදු දෙකක් තියෙනවනේ ඒකේ අගයක් වටිනාකමක් නැහැ ඒ වුණාට අපි ඒක ලියා ගන්න ඕනේ නැත්නම් අපිට වරදිනවා 6899 ලිව්වා ඒකට 102ක් එකතු කරා නේද ඉතින් එකතු කිරීම 9යි 2යි 11න් එක එකක් ඉතිරි 11යි එකක් ඉතිරි 9යි 1යි 10යි ඉතිරි 1යි 8යි 2යි 10යි ඉතිරි 1යි 6යි 1යි 7යි අර බිංදු දෙකේ හැමම තියෙනවා ඔව් ඒ බිංදු දෙකේ හැමම තියෙනවා right එතකොට ඒ බිංදු දෙක මෙතන දාන්න ඕනේ ඒ දෙක හිස්ස තිබුණොත් එහෙම පිළිතුර වැරදි. ඒක හොඳට මතක තියාගන්න පිළිතුර වර්ධිනවා මේ බිංදු දෙක නොදැම්මොත්. හරිනේ? හොඳයි. එහෙම තමයි ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරේ හොයාගත්තේ අපි. ඊළඟ මේ සටහන අනුව මාතර සිට ගාල්ලට ගාල්ල හරහා කොළඹට දුර හොයන්න. මෙන්න මේ පුතේ මාතර ඉඳන් ගාල්ල හරහා කොළඹට දුර. දැන් මේ මැදනේ දාලා තියෙන දුර මාතරිනම් ගාල්ලට 45යි ගාල්ලිනම් කොළඹට 116යි. හරිම ලේසි ප්‍රශ්නයක් තියෙන්නේ. මේ දෙක එකතු කරන්නයි අපිට තියෙන්නේ. නේද? 116යි 40යි 156යි 56යි 5යි 161. නේද? හිතින් එකතු කරන්න පුළුවන්. හැබැයි කටුවල පොලේ කරන එක තමයි ගොඩක්ම හොඳ. නේද? හරි අපි යමු එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට කිලෝග්‍රෑම් 2යි ග්‍රෑම් 500ක් ඇති මල්ලකට හාල් පරිප්පු කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 500ක බෑගයක් හා කරවල කිලෝග්‍රෑම් සෝරි ග්‍රෑම් 750ක පාර්සලයක් දැමුවේන එතෙන්දිත් එහෙමයි නේද කලබල නොවි කටුවැඩ කොලේ අතට අරගෙන කිලෝග්‍රෑම් ග්‍රෑම් දෙපැත්තේ දැම්මා නේද හාල් මුලින්ම ලිව්වා පිළිවෙලට 2යි 500යි නේද ඊළඟට පරිප්පු ලිව්වා අපි 1යි 500යි නේද අනවශ්‍ය කලබලයක් නැතුව ලියනවා කරවල ග්‍රෑම් පැත්ත විතරයි තියෙන්නේ 750යි හරි ලිව්වා ලියලා නේද ඉරක් ඇඳලා එකතු කරමු අපි දැන් මුලින්ම ග්‍රෑම් පැත්ත එකතු කරමු බිංදුවයි නේද 5යි බිංදුවයි බිංදුවයි ඒ 5මයි 5යි 5යි 10යි 7යි 17යි 17න් 7 එකක් ඉතිරි
දෙකයි එකයි තුනයි හතරයි කිලෝග්‍රෑම් හතරයි ග්‍රෑම් මාසියම නැහැ ග්‍රෑම් හතිය 5 ග්‍රෑම් හතිය 5 එකතු කිරීමේ නීතිය ඉතා වැදගත් නේද අපි ග්‍රෑම් පැත් ඉඳලා ඕනේ එකතු කරගෙන එන්න නේද වම් පැත් මේ දකුණු පැත් ඉඳලා කවු හරි මේ දෙකයි එකයි මුලින්ම එකතු කරන්න ගියා නම් කිලෝග්‍රෑම් පැත්ත මෙතෙන්ට එන්නේ 3 නේ එතකොට එයාට පටලැවෙන මේ පැත්ත පටලැවෙන එහෙම හරියන්නේ නැහැ අපි අර සාමාන්‍ය එකතු කිරීමේ නීතියක් තියෙනවනේ ඒ නීතියට අනුව වැඩේ කරගෙන යන්න නේද සාමාන්‍ය විදියට හොඳයි ඒවා හරි ලේසි උත්තර ගන්න අපි යමු ඊළඟ ප්‍රශ්නේ බලමු පුතේ එකක් මම ඔයාලට ෂෙයා කරලා පෙන්නන්නම් අසම්පූර්ණ බිල්පතක් තියෙන්නේ මෙච්චර ලොකු බිල්පත් තාම අපි මේ තියරි පන්තියේදී කරලා නැහැ ඒ වුණාට දැන් ඔයාලා මේව මේවත් පුළුවන් නේද දැන් පේපර් පන්තිය කරන නිසා එකක් පුළුවන් හොඳයි මෙතන මේ එකක මිල කියන එක තමයි සමහර අයට පැටලෙන්නේ එකක් අභ්‍යාස පොත් එකක මිල 25යි මෙයා පහක් ගන්නවා පස්වරක් 25 මෙතන ගුණ කීම දාගන්නවා පස්වරක් 25 තමයි 125 වෙලා තියෙන්නේ නේද පස්වරක් පහ 25යි ඔව් ඉතින් මෙතන බලන්න මකන ගන්නවා එකක මිල 10යි රුපියල් 40ක් ගිහිල්ලා මකන ගන්න එහෙනම් කීයක් ගන්නද මෙයා 4 ඔව් පුතේ 4යි ගන්න ඇත්තේ ඇයි 4 වරක් 10යිනේ 40 වෙන්නේ 4යි මුල කරලා තමයි මේ මුදල හොයාගන්න තියෙන්නේ නේද පැන්සල් දෙකක් අරගෙන තියෙන්නේ එක පැන්සලක මිල එහෙනම් 24 දෙකෙන් බෙදුවාම ලැබෙවි කීයද 12 හායි 12යි 12යි 12 स्थानीय पहाय हतराई बिंदु है नावयाई दहाय वाबल देखाय हतराय हायाई हताय आटाय में देख में तरह देखा तीरो नमे दहाय दहाय बिंदु है एका कितने जमा एका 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 एक तीन तूनाई तूनाई रुपया तूसी है नमे हारी हारी सर हारी हारी होता है ඉතින් ඒ විදිහට මෙතෙන්ට ලකුණු හතරක් ගන්න පුළුවන් නේ 1 2 3 4 ලකුණු හතරක ප්‍රශ්නයක් තියෙනවා හරි හොඳයි පුතේ ඊළඟට අපි බලමු මේ ප්‍රස්තාර ගාන මෙතන මේ පැයක් තුල එක දිශාවකට ගමන් කළ නේද ප්‍රස්තාරය තමයි මේ දක්වලා තියෙන්නේ හැබැයි මේක දෙකෙන් දෙක දක්වලා තියෙන්නේ නේ වෑන් රථ මෙතන 10 නෙවෙයි 8 නෙවෙයි 9 නේද අපි හිතලා ලියාගන්න යතුරු පැදි 10ක් ගිහිල්ලා තියෙනවා බස් රථ 6ක් ගිහින් තියෙනවා ලොරි 4ද 6ද නෑ 7යි 5ක් ගිහින් තියෙනවා නෑ 5යි 5යි නේද 5යි හොඳයි මෙතන කියනවා කාර් ප්‍රමාණය සමාන වෙනවලු බස් රථයි ලොරි රථවලයි එකතුවට සමාන වෙනවා බස් රථ 6යි ලොරි 5යි 6යි 5යි කීයද 11යි 11 හරියටම 10යි 12යි 4 මැද මැද මේන මෙතන පොඩි නේද අඩි නූල තියනවනේ ආලියට අදින්න දැන් මගේ නම් පොඩ්ඩක් හරස් වුණා හරස් වුණොත් වැරදි තේරුණාද හරස් වුණ ගමන් වැරදි එහෙනම් ආයෙ ටක් දාලා මකන්න මකලා නේද නැවතත් අඩි නූල තියලා හරියටම මැද ඉරාන්නේ ඉරාන්නලා මේ ටික මේ අඳුරු කරන්න තියෙන්නේ නේද මේ ටික ලස්සනට අඳුරු කරන්න තියෙන්නේ පාට පෑන් පාවිච්චි කරන්න එපා නේද හයිලයිටර් පාවිච්චි කරන්න එපා නේ පැන්සලෙන් තමන්ගේ ලියන පැන්සලෙන්ම තමයි අපි ඒක අඳුරු කරන්න ඕන වෙන වෙන දේවල් නේද එක එක පාට කොමත් මේ පාවිච්චි කරන්න ඔයාලට තහනම් ඒක දැන් ඒ පුරුද්ද සමහර අය ගාව තියෙන ඒක මග අරගන්න දැන් හරි මොන මේ මම අවසාන වතාවට කිව්වේ එහෙම වුණා සමහරට ඔයාලට
මුළු උත්තර පත්‍රයේම නැති වෙනා යන්න පුළුවන් නේ ලකුණු බිඳුව ලැබෙන්න පුළුවන් හරි ඒක නිසා ඒවා මේ දැන් අඩු කර ගන්න හොඳයි ඒ ටික තමයි අපේ පුතේ මේ ගණිතයේ ප්‍රශ්න වල තියෙන්නේ ඉතින් සිංහල නම් මම සාකච්ඡා කරන්න යන්නේ නැහැ ඒක ඒ ටික හරි ලේසි උත්තර පත්‍රයේ මම දාලා ඇති ඉතින් අපි බලමු නේද ඊළඟ පේපර් එකේ මේ සතිය ඔයාලා ලියපු පේපර් එකට ගණිතයේද ලකුණු කොහොමද කියලා දැන් තමන්ගේ ගණිත ලකුණු ප්‍රමාණය එන්නෙන් වැඩි වෙන්න ඕන තේරුණාද ගණිතයේ ලකුණු ප්‍රමාණය එන්නෙන් වැඩි කර ගන්න ඕන එහෙම බලන්න දැන් අපි නේද පේපර් එකේ ලකුණු දාලා තියෙනවානේ සිංහල වලට 20 ගණන් වලින් තියෙනවා නේද දෙමළ ඉංග්‍රීසි වලට 8න් හරි 7න් හරි නේ ඊට පස්සේ ඒක පාඩම් කරන්න තියෙන දෙමළ ඉංග්‍රීසි තියෙන පාඩම් කරන ප්‍රමාණයට තමයි ලකුණු ලැබෙන්නේ නේද සිංහලත් එහෙමයි සිංහල වල පාඩම් කිරීමට ගොඩක් තියෙනවනේ නේද ඔය ප්‍රස්තාපිරුළු නේද ඒවයි තේරුම් ඉංගිවැකි ඒවයි තේරුම නේද ඒව තමයි පුතේ අපිට පාඩම් කරන්න තියෙන්නේ ඊට පස්සේ අමාරු වචන වල තේරුම් නේද කවි තේරවිලි නේද ඒව පාඩම් කර ගන්න ඕන පාඩම් කරන්න නැතුව අපිට විතර ලියන්න බෑනේ නේද ඡේදෙට නම් අපිට විතර කරන්න පුළුවන් නේද සමේ ගලත් උත්තර පත්‍රයක් එවනවද ඔව් මේකට පුතේ මම උත්තර පත්‍රයක් එවුවනේ දැන් නේද උත්තර පත්‍රයක් දාලා ඇස්සේ හරි අපි සාකච්ඡා කරගෙන බැරි වුණොත් තමයි මම එවන්නේ පන්තියේදී දැන් මේක හරි නේද අපි 36 වෙනි පේපර් එක ඕන දැන් සම්පූර්ණ කරලා තියෙන්නේ හොඳේ අපි දැන් අර වෙනද වගේ මේ භාගෙට කරන්න බෑ මොකද දැන් අපේ අවසාන කොටසන යන්නේ නේද ඒක නිසා අපි සම්පූර්ණයෙන්ම කරන්න හොඳයි එහෙනම් අද පන්ති අපි මෙතනින් අවසන් කරනවා